අද අපි බ්‍රවුනීස් හදන්නේ කොහොමද කියලා බලමු. මම හිතනවා ඔයාලා ඒක හදන්න ආස වෙයි කියලා. ඒකට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ දේවල්. ප්‍රමාණ ටික මම ඔයාලට ඉස්සරහට කියන්නම් හදන ගමන්. මුලින්ම මේ විදිහට බිත්තර දෙකක් හොඳට කවලම් කරගන්න. ඒක බීට් කරන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ අපි මේකට මෙල්ට් කරගත්ත බටර් ග්‍රෑම් 75ක් දානවා. එහෙම නැත්නම් තෙල් උනත් ඔයාලට මේකට ගන්න පුළුවන්. තෙල් නම් කෝප භාගයක්. ඊට පස්සේ අපි මේකට සීනි කප් එකක් එකතු කරගන්නවා. මම රතු සීනි තමයි එකතු කළේ. ඔයාලට කැමති වර්ගයක සීනි පාවිච්චි කරන්න පුළුවන් මේකට. සීනි ටිකක් දිය වෙනකම් මේ විදිහට ඔයාලා කවලම් කරගන්න. ඊට පස්සේ මේකට වැනිලා තේ හැන්දක් එකතු කළා. මේක ගොඩක් කවලම් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ටිකක් සීනි ඔයාලට තේරෙනවනේ දිය වෙන ප්‍රමාණය. ඊට පස්සේ අපි මේකට ලුණු තේ හැඳි භාගයක් එකතු කළා. ඊට පස්සේ මේකට අපිට අපි ගත්ත පාන් පිටි, එතකොට චොක්ලට් පවුඩර්, පාන් පිටි ගත්තේ කප් භාගයයි, චොක්ලට් පවුඩර් කප් 3න් 1 කියලා ගහලා තියෙන ඒකෙන් එකක්. එතකොට බේකින් පවුඩර් තේ හැඳි භාගයක්. මේ ටික අපි පෙනේරයකට දාලා මේ විදිහට හලා ගන්න. ඒක අපේ මිශ්‍රණයට එකතු කරගන්නයි ඕනේ. ඔයාලට පුළුවන් නම් ඒක කීප වතාවක් හලන්න පුළුවන් නම් ඒත් හොඳයි. මම නම් මේ විදිහට පෙනේරයකට දාලා මේකට දාගන්නවා. ඊළඟට ඒක හොඳට අපේ මිශ්‍රණයට එකතු කරගන්න තමයි තියෙන්නේ. මේක හදන අතරේදී මම මෙල්ට් කරගන්නවා චොක්ලට් චිප්ස් තියෙන චොක්ලට් චිප්ස් අරගෙන කඩේ තියෙනවා. ඕනම සුපිරි වෙළඳසැලකින් ඔයගොල්ලෝ ගන්න පුළුවන්. ඒ චොක්ලට් චිප්ස් සාමාන්‍යයෙන් මිටක් විතර අරගෙන ඒ ටික මෙල්ට් වෙන්න. ඒ කියන්නේ ඩබල් බොයිල් ක්‍රමයට පොඩ්ඩක් මෙල්ට් කරගන්නවා. මම එහෙම දැම්මහම ගොඩක් රසයි. ඒ විදිහට මම මේ හදාගෙන තියාගන්නවා මේ අතරේදී. ඒකත් අපි මේකට එකතු කරන්න ඕනේ. මම එක පස්සේ කියන්නම් කොයි වෙලාවෙද එකතු කරන්න කියලා. දැන් අපේ චොක්ලට් පවුඩර් ටිකයි, පාන් පිටි ටිකයි, සීනි, බටර්, බිත්තර ඒ ටිකත් එක්කම හොඳට කවලම් කරගන්නවා. මේකට ඔයාලට චොක්ලට් කුකින් චොක්ලට් තියෙනවා නම් ඒවා මෙල්ට් කරලා දාන්න පුළුවන්. මම චොක්ලට් චිප්ස් කියලා කිව්වේ ඒවා ගොඩක් සීනි දාලා තියෙන හින්දා ගොඩක් රසයි. එතකොට අමුතුම රහක් එනවා. ඔයගොල්ලෝ try කරලා බලන්න. ඊළඟට ඒ අතරේදී මම කප් කේක් ට්‍රේ එක ලෑස්ති කරගන්නවා. මම අද කියපු මේ ප්‍රමාණ වලින් ඔයාලට කප් කේක්ස් 12ක් වගේ හදාගන්න පුළුවන්. දැන් අපි ඒකට එකතු කළා මං කිව්වේ මෙල්ට් කරගත්ත චොක්ලට් ටික. ඒ චොක්ලට් චිප්ස් මෙල්ට් කරගත්ත ටිකත් එකතු කරා. ඊට පස්සේ තව උඩිනුත් චොක්ලට් චිප්ස් ටිකක් දාගන්නවා අපේ එක මිශ්‍රණය රස කරගන්න. ඒක අවශ්‍යම නැහැ. චොක්ලට් චිප්ස් නැතුව වුණත් ඔයගොල්ලන්ට හදන්න පුළුවන්. ඊළඟට දැන් අපි හදාගත්ත මිශ්‍රණය අපි මේ විදිහට කප් කේක්ස් විදිහට හැඳි දෙක වගේ මුලින්ම එකතු කරගන්න. මේස හැඳි වලින් දෙකක් දැම්මහම සාමාන්‍යයෙන් මේ කප් කේක් ට්‍රේ එක ෆිල් වෙනවා.
මේ විදිහට දානකොට ලේසි. ඉතින් මෙහෙම වෙනම හැන්දක් අරගෙන ඔගොල්ලෝ දාගන්න. නැත්තම් මේක පොඩ්ඩක් උකු වගේ හින්දා හැලෙන්න බලනවා. ඒ හින්දා මෙහෙම දාගන්නකොට ලේසි. ඔයාලගේ මිශ්‍රණය හැම එකකටම සමාන වෙන විදිහට දාගන්න. ඔයාලට මේ හදාගත්ත මිශ්‍රණය මේ විදිහට කප් කේක්ස් විදිහට නැතුව වුණත් සාමාන්‍යයෙන් කේක් තැටියක වුණත් හදන්න පුළුවන්. සාමාන්‍ය කේක් එකක් හදන විදිහට. එහෙම වුණත් ඔයාලට හදාගෙන කෑලි කපලා ගන්න පුළුවන්. දැන් මම ඔක්කොටම වගේ දාගෙන තියෙන්නේ. මේ විදිහට ප්ලාස්ටි කරගන්න. ඊළඟට අපි මේක උඩට චොක්ලට් චිප්ස් ටිකක් එකතු කරන්න ඕනේ. ඒක නම් අනිවාර්යෙන් දාන්න. මොකද එතකොට තමයි ඒකේ ලේයර්ස් වගේ පේන්නේ. එතකොට උඩින් ලස්සනට මේක හැදිලා එනකොට පේනවා. ඒ වගේම රසයි. ඒ හින්දා මේ විදිහට චොක්ලට් චිප්ස් ටිකක් එකතු කරගන්න. ඊළඟට අපි මේක බේක් කරගන්න ඕනේ. සෙල්සියස් අංශක 180ට ඔයාලා විනාඩි 25ක් මේක බේක් කරගන්න. එතකොට හරියටම එනවා. ඔයාලගේ oven එකේ ප්‍රමාණයට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මොන වගේද කියලා. මෙන්න මේ ප්‍රමාණයට බේක් වුණාම හරි. ගොඩක්ම බේක් කරගන්න එපා. එතකොට හරියට එන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේක ගොඩක් තෙත ගතියට තියෙන්න ඕනේ. ඒකින්ද මේ ප්‍රමාණයට එන විදියට ගන්න ඕනේ. මේ තියෙන්නේ මං හදපු බ්‍රවුනිස් ටික. ඉතින් මේක ගොඩක් සොෆ්ට්. ඒ වගේම ගොඩක් රහයි. ඔයගොල්ලෝ මේ විදියට හදලා බලන්න අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න හරියට ඔයගොල්ලන්ට ආවනම්. ඒ වගේම ඔයාලා මොන හරි දැනගන්න තියෙන දෙයක් තියෙනවා නම් ඒත් කමෙන්ට් කරන්න. මේ තියෙන්නේ බ්‍රවුනිස් වල ඇතුළ ගොඩක් සොෆ්ට් එකට තියෙනවා. එහෙනම් ඔයාලත් හදලා විස්තර කියන්න. මගේ Facebook page එකටත් like එකක් දාලා YouTube channel එකත් subscribe කරගෙන යන්න. ගිහින් එන්නම්. bye.